මානව ශසන පද්ධති ආශ්‍රිත ආබාධ ගැන දැන් දැන් අපි කතා කරනවා. අපිට කතා කරන්න සිද්ධ වෙලා තියෙන විශ්වම මේ අපි ශසනයට ගන්නා වූ වාතය තුබෙන්නා වූ පිරිසිදු භාවය, අපිරිසිදු භාවය, මේ වගේ දේවල් ගැන අපිට හිතන්නට සිද්ධ වෙලා තියෙන්නේ. ඒවායේ තුබෙන්නා වූ ඉතාම විශසහිත දේවල් අපේ ශාරීරික සෞඛ්‍යයටත් අපේ පරම්පරාවේ අනාගතයටත් වර්තමානයටත් දැඩි ලෙස බලපාන හේතු කාරණා බවට පරිවර්තන වෙලා තිබෙන නිසා. දුම්බීම, සිලිකා සහ ඇස්බෙස්ටස් අංශ ආශ්වාස වීම, ආශ්වාස වාතය සමග දුවවෙලි බැක්ටීරියා ආදී ඇතුල් වීම, වෘක්කී ආපදා, එහෙම නැත්නම් වෘත්තීය ආපදා ශ්වසන පද්ධති ආශ්‍රිත ආබාධ වලට හේතු වෙන ප්‍රධානතම කාරණාවන් කියලා කියන්නට පුළුවන්. පළවෙනි එක තමයි ක්ෂය රෝගය, එහෙම නැත්නම් ටියුබර්කියුලෝසිස්. මයිකෝබැක්ටීරියම් ටියුබර්කියුලෝසිස් බැක්ටීරියා ආසාදනයෙන් නැතිවෙන ආසාදන රෝගයකි. අවයව කිහිපයකට ආසාදනය විය හැක. වඩාත් සුලභ ආකාරයේ පෙනහෙළිවලට ආසාදනය වන පුප්පුෂීය ක්ෂය රෝගයෙහිවත් පල්මොනරි ටියුබර්කියුලෝසිස් වෙයි. ආසාදිත පුද්ගලයෙකු කසින විට වාතයට එකතු වන රෝගකාරක බැක්ටීරියාව නිරෝගී පුද්ගලයෙකුට ආශ්වාස වාතය සමග ඇතුල් වීමෙන් සම්ප්‍රේෂණය සිදු වෙනවා. ජනගහණය අධික ප්‍රදේශවල බෝවීම වඩාත් ශීඝ්‍ර වෙයි. ප්‍රතිශක්තිය දුර්වල වීම බැක්ටීරියාව ආක්‍රමණය වඩාත් පහසු කරයි. මන්ද පෝෂණය සහ වෙනත් ආසාදන රෝගය සඳහා ඇති ප්‍රතිරෝධය අඩු කරනවා. මෙම බැක්ටීරියාවට වාතය සහ නිවෙස්වල දුහවිලිවල දිගු කාලයක් නොනැසී පැවැත්මට හැකියාව තිබෙනවා. ශ්වසන මාර්ගයේ අපිච්ච දෙයට හානි ඇතිවීම, ශ්වසන මාර්ගයේ ගැට සහිත තුවාල ඇතිවීම මෙම රෝගී දැකිය හැකි ප්‍රධානතම හානියයි. සතිය දෙකකට වඩා කල් පවතින රළු ශබ්දයක් සහිතව ඇතිවන කැස්ස, කැස්ස සමග රුධිරය පිටවීම, උණ අනපේක්ෂිත ලෙස බර අඩුවීම, කෑම රුචිය අඩුවීම, රාත්‍රී කාලයේ දහඩිය දැමීම, පපු ප්‍රදේශයේ වේදනාව, හුස්ම ගැනීමේ අපහසුතාව මෙහි රෝග ලක්ෂණයි. ඖෂධ භාවිතය, දුම්පානයෙන් වැළකී සිටීම, පෝෂණ තත්ත්ව දියුණු කර ගැනීම, යහපත් සෞඛ්‍ය තත්ත්වයක් පවත්වා ගැනීම රෝග පාලනය කිරීමට සුදුසුම ක්‍රියාදාම වනවා. ආසාදිත පුද්ගලින් අසර නොගැවසීම, මුහුණු ආවරණ පැළඳීම, රෝගිය පිළිබඳ දැනුවත්වීම, ජීවත් වන පරිසරයේ පිරිසුදු වාතයෙන් හොඳින් වාතනය වීමට සැලසුවීම සම්ප්‍රේෂණය වළක්වා ගැනීමට වැදගත් වෙනවා. ශ්වසන මාර්ගයේ රෝග අතර මීළඟ රෝගය තමයි ඇතුම කියලා අපි හඳුන්වන්නේ. එහෙම නැත්නම් ඇස්මා විදිහට හඳුන්වන්න පුළුවන්. ශ්වසන මාර්ගයේ අනුශ්වාස නාලිකා බිත්තියේ සිනිඳු පේශි ක්ෂණිකව සංකෝචනයෙන් එවයි කුහර පටවීමේ හෝ වැසියාමේ ආබාධයේ ඇතුම කියලා සරලව හඳුන්වන්න පුළුවන්. පරාග, තෝවෙලි, මෛටාවන්, පීජාණු, ඇතම ආහාර, සිසිල් පාතයේ දුම, ව්‍යායාම, සුවඳ පිළවුන්, ඇතම ඖෂධ, සුරතල් සතුනාදී උත්තේජ සඳහා ඇතිවන අවශ්‍ය ප්‍රමාණය එක්වන ප්‍රතිශක්ති ප්‍රතිචාර මගින් ශ්වසන මාර්ගයේ ප්‍රදාහයට ලක්වීම මේ සඳහා හේතුන කාරණාවන්. හුස්ම ගැනීමේ පහසුතාව, පපු ප්‍රදේශ තදවීම, හුස්ම ගැනීමේදී ඇතිවන ලාක්ෂණික ගොරගොර හඬ රෝග ලක්ෂණ වෙනවා. ප්‍රතිප්‍රදාහක ඖෂධ භාවිතය මගින් රෝග පාලනය කරන්න පුළුවන්. දූවිලි, මයිටාවන්, පෙරසුදු කාරක රසායනික ද්‍රව්‍ය, සුරතල් සතුන්නාදී අසාත්මිකතාවට හේතුකාරක නිවෙස්වලින් ඉවත් කොට තිබීම, දුම්පානයෙන් වැළකීම, යහපත් සෞඛ්‍ය තත්ත්වයක් සහ පෝෂණයක් පවත්වා ගැනීම ඇතුම් වළක්ව ගන්නව නම් කරන්න මොන දේවල් විදිහට හඳුනාගන්නේ. ඊළඟට අපි කතා කරනවා පෙනහෙළි පිළිකා ගැන. පෙනහෙළි වල යම් කොටසක පාලනයකින් තොරව වේගෙන් අනුනනයට ලක්වන වෙනත් කොටසක ආක්‍රමණය විය හැකි අසාමාන්‍ය සෛල නිසා ඇතිවන රෝගී තත්ත්වයක් පෙනහෙළි පිළිකාවක් විදිහට හඳුන්වන්න පුළුවන්. පෙනහෙළි පිළිකාවලින් 90%ක් පමණ දුම්පානය නිසා ඇතිවෙනවා. පෙනහෙළි රසායනික සහ ජෛව උද්දීපක ආදීන් ආරක්ෂා කරන නාස්කුහරයේ රෝම, ශ්වසන මාර්ගයේ පක්ෂ්ම, ශ්ලේෂ්මල සිගරට් දුමේ නිකොටින් මගින් විනාශ වී එවයි ක්‍රියාකාරීත්වය නතර වෙනවා. මෙනිස උද්දීපක ව්‍යාධිජනකින් මුක්ත කණ්ඩක ආදී පිළිකාකාරක පෙනහැලිවල එකතු වීම පෙනහැලි පිළිකා ඇතිවෙන ප්‍රධානතම හේතුවයි. ඊළඟට ඇස්බෙස්ටෝස් භාවිතය පිළිබඳව තමයි ප්‍රධානතම කතාව හත වෙන්නේ මේ දවස්වල. ඇස්බෙස්ටෝස් කේන්ද්‍රිත දුහවිලි සමග ආශ්වාස වීම නිසා ඇතිවන ඇස්බෙස්ටෝස් ආශ්‍රිත රෝග තත්ත්වයක් විදිහට ඇස්බෙස්ටෝසිස් හඳුන්වන්න පුළුවන්. ඇස්බෙස්ටෝස් කේන්ද්‍රිත සහිත දුහවිලි මේ සඳහා හේතුකාරක වෙනවා. ශරීර වෙතට පැමිණෙන කුඩා ඇස්බෙස්ටෝස් තන්තු ගර්ත වල මහා භක්ෂක සෛලමකින් භක්ෂණයට ලක් කරයි.
විශාල ඇස්පෙස්ටෝස් තන්තු මහා භක්ෂක සෛල ප්‍රෝටීනමය ද්‍රව්‍ය සහ යකඩ තැන්පතු ආදීන් වටවී ගර්ත තුළින් පිටවී අනුශ්වාස නාලිකා සහ රුධිර කේශ නාලිකාවට එකතු වී තන්තුමය පටකේ වර්ධනය උත්තේජනය කිරීමෙන් අනුශ්වාස නාලිකා සහ රුධිර කේශ නාලිකා අවහිර කරයි. මේ නිසා පෙනහැලේ පටක ක්‍රමයෙන් හා නිටලක්වීමෙන් පුප්පුෂයේ ආතතිය ඇතිවී හෘදේ ක්‍රියාකාරීත්වය අඩාලපනපා. කල්පවතින ආශ්වාස කෙටවීම, හුස්ම ගැනීමේ අපහසුතාව, පපු පෙදෙසේ වේදනාව, ඇඟිලි ඇතිවීම, රුධිරයේ ඔක්සිජන් අඩුවීම ආදී නිසා මේ රෝගයේ ලක්ෂණ හඳුනා ගන්න පුළුවන්. ඇස්බෙස්ටෝස් නිෂ්පාදනාශ්‍රිත රැකියා කරන්නන් සහ ඒවා භාවිත කරන්නන්ට මේ රෝගය සඳහා විශාල අවධානමක් තිබෙනවා. ඇස්බෙස්ටෝස් තන්තුවලට නරාවරණය වීම අඩුකර ගැනීම, ඇස්බෙස්ටෝස් නොවන වෙනත් විකල්ප භාවිතේ, ආරක්ෂිත ඇස්බෙස්ටෝස් වර්ග භාවිතේ, ඇස්බෙස්ටෝස් කර්මාන්තවල රැකියා කරන්නන් ඇස්බෙස්ටෝස් තන්තු ආශ්වාසපම් වැළැක්වීම උපක්‍රම භාවිතේ සහ නිතර සෞඛ්‍ය පරීක්ෂාවන් සඳහා යොමු වීම මේට කරන්න තියෙන දෙයයි.